අයිබවන් සමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මේ මම සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් අවධානය යොමු කරමු පුවත් සිරස්තල වෙත COVID-19 වෛරසයේ වැළඳුණු රෝගීන් සංඛ්‍යාව තවදුරටත් ඉහළට යාපනයේ කුරුණෑගල සහ මොනරාගලිනුත් රෝගීන් වාර්තා වෙයි හඳුනාගත් සියලු රෝගීන් දියුල පිටින් සුවගත් කොරෝනා ආසාදිත කාන්තාවගේ සමීපතමින් කොවිඩ් ව්‍යාප්තිය වැළැක්වීමට සහ PCR පරීක්ෂණ වැඩි කිරීමට ජනපතිගෙන් උපදෙස්. ආමු පරීක්ෂණ වැඩි කරන්න. හඳුනාගත් සමීපතමින් නිරෝධායනයේට ආසන්නතම හෝටල්. කොවිඩ් මර්ධන නීති රීති ගැසට් කිරීමටත් අවධානය. හෙට රට පුරා ඇඳිරි නීතිය බවට පළවන සමාජ මාධ්‍ය වාර්තා බොරු. අසත්‍ය ප්‍රචාර වලට රැවටෙන්න එපා. රජයේ ජනතාවට දැනුම් දෙයි. දිවයිනේ සියලුම දහම් පාසල් වලට නිවාඩු බන්ධනාගාර වලට අමුත්තන් පැමිණීම තහනම් කොවිඩ් ගැන දැනුම් දීමට 19.99 හදිසි දුරකථන අංකය හඳුන්වා දෙයි විසිවන සංශෝධනයේ එරෙහි පෙත්සම් වලට අදාළ වාචික දේශන ඉදිරිපත් කිරීම අවසන් ලිඛිත දේශන හෙට පස්වරු 3ට ශ්‍රේෂ්ඨ අධිකරණයේ රහසිගත නියමයන් ජනාධිපතිවරයාට සහ කතානායකවරයාට ශිෂ්‍යත්ව විභාගයේ සහ උසස් පෙළ විභාගයේ පැවැත්වීමට පෙර දරුවන්ගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳ වාර්තාවක් ලබා ගැනීමට පියවර අධ්‍යාපන ඇමති කියයි. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ පුද්ගලීන් අත්අඩංගුවට ගැනීමට සාක්ෂි නොමැති බවට රජය සිදු කරන ප්‍රකාශ ජනතාව මුලා කිරීමක් විපක්ෂ නායකවරයාගෙන් චෝදනා. අද මෛත්‍රී හෙට රනිල් පාස්කු කොමිසමට ප්‍රථමයෙන් අවධානය යොමු කරමු දේශීය පුවත් වෙත. දෙවුලපිටියේ කොවිඩ් ආසාදිත කාන්තාවගේ සමීපතමින් 90 දෙනෙකුට වෛරස් ආසාදනය වී ඇති බවට මේ මොහොත වන විට තහවුරු වී තිබෙනවා. කුරුණෑගල මොනරාගල සහ යාපනය යන ප්‍රදේශවලින්ද කොවිඩ් 19 රෝගීන් වාර්තා වී ඇති බව සෞඛ්‍යංශය පවසනවා. ඔවුන් සියලු දෙනාම රෝගී කාන්තාවගේ ඇගලුම් ආයතනයේ සේවය කළ පුද්ගලයන්. කොවිඩ් 19 පිළිබඳ දැන ගැනීමට පැය 24 පුරා ක්‍රියාත්මක 19.99 විශේෂ දුරකථන අංකයද අද දින සිට හඳුන්වා දීමට සෞඛ්‍ය අමාත්‍යාංශය පියවරගෙන තිබෙනවා. මේ අතර මෙරට සවස් කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 3493ක් දක්වා ඉහළ ගොස් ඇති බවයි වසංගත රෝග විද්‍යා ඒකකය සඳහන් කළේ. कोविड-19 वायरस या आसादने ओ कांतावक पिलिबंदव ईए दिन गंपह दिवुलपिटिय प्रदेशयेन वट्टा ओ अतर ऐगे सेवा स्थाने आश्रितेन 150 देनकुगे पीसीआर परीक्षण ईए दिन सिदु केरुणा इन पुद्गलिन 69 देनकु हट कोविड-19 वायरस या आसादने वी एति बवै अद पेरवरु 11 पमन वन विट तहवरु उने अदाल आसादितेन पिडिस अतुरिन पुद्गलिन 12 देनकु दिवुलपिटिय प्रदेशये पदिंच करुवान තවත් ආසාදිතයින් 33 දෙනෙකු අදාළ සේවා ස්ථානයේ නේවාසිකාගාරයේ රැඳි සිටි පුද්ගලින් වන අතර දෙදෙනෙක් කුරුණෑගල දිස්ත්‍රික්කයට අදාළ කටුතොට සහ පන්නල ප්‍රදේශවල පදිංචි කරුවන්. මිනුවන්ගොඩ ප්‍රදේශයේ පදිංචි පුද්ගලින් 13 දෙනෙකුද අත්නගල්ල ප්‍රදේශයේ පදිංචි පුද්ගලින් 2 දෙනෙක්, ජයල ප්‍රදේශයේ පදිංචි පුද්ගලින් 3 දෙනෙක් හා මීරිකම ප්‍රදේශයේ පදිංචි පුද්ගලින් 7 දෙනෙකු අදාළ ආසාදිතයින් පිරිස අතරවන බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ ලේකම් මහින්ද බාලසූරිය මහතා අපගල විමසීම අදාළ අදාළ කාන්තාවගේ දියණියටද කොවිඩ් වෛරසය ආසාදනය වූ බව ඊයේ පස්වරුවේ තහවුරු වීමත් සමග ඇය ඉගෙනුම ලබන පාසලේ සිසුන් 1317 දෙනෙකු ගුරුරුන් හා අනාධ්‍යන කාර්ය මණ්ඩලයේ 57 දෙනෙකු ඇතුළු පුද්ගලින් 1374 දෙනෙකු සොයා නිරෝධායනය සඳහා යොමු කළ බවයි දියුලපිටිය පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා අපකල විමසීමකදී සඳහන් කළේ. මේ අතර ගම්පහ දිස්ත්‍රික්කයේ දියුලපිටිය ප්‍රදේශයෙන් කොවිඩ් ආසාදිතයෙකු වාර්තා වීම හේතුවෙන් ගම්පහ දිස්ත්‍රික්කයේ කොවිඩ් 19 වෛරසයේ ව්‍යාප්තිය පාලනයට මැඩපැවැත්වීමට සහ ප්‍රතිකාර සේවාවක් ශක්තිමත් කිරීමට ගත යුතු ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳව වූ විශේෂ සාකච්ඡාවක් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්ච මහත්මියගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වුණා.
मिनवानुड रोहाल सह इन कॉविड प्रतिकार मध्यस्थान गंपा डिस्ट्रिक कॉविड आसादित इंट प्रतिकार सेवापन सपेम संधा युदागनीम कॉविड 19 आसादित बवट सकसहित रोगीन एतुलात्कर परीक्षा किरीमट गंपा रोहाल युदागनीम गंपा डिस्ट्रिक दिवलपीटिय एंगलुम कम्हले सेवक सेविकावन सह ओन लगीन असुरुकल आश्रितेन मेन्म पासल दरुवन एतुलुव 2000कट आसन्न पिरिसकगे PCR परीक्षण कटियुतु अद दिन सिदु किरीमट कटियुतु किरीम गंपा डिस्ट्रिक दिवलपीटिय कर्मांत शालावल कार्य मंडले PCR परीक्षा अवतला किरीम गंपा डिस्ट्रिक रोहालवल कोविड प्रतिकार सेवा निरीक्षणयट हा सविफल गैन्वीमट सौख्य अमात्यांशय विशेष निलधारी कण्डायमक यदवीमट पीवर गैनीम दैनिकव सिदुकरन PCR परीक्षण संख्याव इहल नैन्वीम सह एम कटियुतु सिदुकरन सौख्य कार्य मंडलवट अवश्य आरक्षित ऐंदुम कटल हा उपकरण हिंगेकिन तोरव लबा दीम ऐतुलु तीन्दु तीरन रसक मेम साकच्छावेदी गनु लबूबपै सौख्य अमात्यांशय निवेदने कले पवतिन वसंगत तत्वय संबंधयेन महाजन सौख्य परीक्षक उनके संघ में सभापति उपुल रोहन महता मेलेसा दास पलकला අපිට ඇත්තටම කොවිඩ් 19ට අදාළ අපි දීපු සෞඛ්‍ය උපදෙස් මුඛාවරණ පැළඳීම අත්සේදීම විසබීජ හරණ ක්‍රියාවලිය වැනි උපදෙස් පිළිපදින්නේ නැත්නම් සහ දැන දැන බෝවෙන රෝගයක් පැතිරීම සඳහා පිටුවහලක් ලැබෙන අන්දමට කටයුතු කරනවා නම් ඕනෑම පුද්ගලයෙකුට එරෙහිව ඍජුවම මහජන සෞඛ්‍ය පරිශ්‍රවරුන්ට සහ පොලිස් දෙපාර්තමේන්තුවට නඩු පැවරීමේ හැකියාව තියෙනවා ඒ නිසා අපි මේ දෙන උපදෙස් ඉදිරියේදී පිළිපදින්නේ නැත්නම් ඊට අදාළව කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා ඒ වගේම රට තුල තවදුරටත් මාර්ගෝපදේශ වශයෙන් ප්‍රකාශයට පත් කරපු මාර්ගෝපදේශ වළංගුයි नीति नवीम संबंधव कटलुवक् मार्गोपदेश पिलिपदीम संबंधव विशेषेन्म कर्मांतशाला राज्यायतन सानकुत्त आयतन कडकिरीम संबंधव अपिट नीत्यानुकूलो कटयुतुकिरीमे हकियावक् मेम होते नै පවතින වසංගත තත්ත්වයේ හමුවේ යලි දෙනුම් දෙනතුරු සියලුම බන්ධනාගාරවලට රැඳවියන් බැලීම සඳහා පිටතින් අමුත්තන්ට පැමිණීම తాවකාලිකව අත්හිටුවා තිබෙනවා මේ අතර කොවිඩ් 19 වෛරස් වසංගත තත්ත්වයේ හමුවේ ශ්‍රී ලංකාව පුරා ක්‍රියාත්මක සියලුම බෞද්ධ දහම් පාසල් වලටද නිවාඩු ලබා දීමට තීරණය කර ඇති බව බෞද්ධ කටයුතු කොමසාරිස් ජෙනරාල් සුනන්ද කාර්යපරම මහතා විසින් දැනුම් දී තිබෙන බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළා එසේම රාජ්‍ය භාෂා දෙපාර්තමේන්තුව විසින් හෙට දින සිට ආරම්භ කිරීමට සැලසුම් කර තිබූ රාජ්‍ය භාෂා ප්‍රවීණතා වාචික පරීක්ෂණය දින නියමයක් නොමැතිව කල් දමා තිබෙනවා දෙවලපිටිය ප්‍රදේශයෙන් කොවිඩ් ආසාදිත පොකුරක් වාර්තා වීමත් සමග ඉදිරි දින කිහිපය තීරණාත්මක වන බැවින් නිසි ආරක්ෂිත සෞඛ්‍ය ක්‍රමවේද අනුගමනය කරන ලෙස වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා සාමාන්‍යයෙන් කමියුනිටි ට්‍රාන්ස්මිෂන් කියලා කියන්නේ කොවිඩ් 19 රෝගීන් සමාජයේ තනින් තනින් වාර්තා වෙනවා ඒ රෝගීන් එක්කෙනෙකුට එක්කෙනෙකුට සම්බන්ධතාවයක් අපිට හඳුනා ගන්න බෑ ඒ කියන්නේ හැමතැනම මේ රෝගය තියෙනවා අපිට කිසිම සම්බන්ධතාවයක් නැතුව ඒ කියන්නේ අපිට නොදැනුවත්වම මේ සමාජයේ ඒක පැතිරෙනවා කියන එක දැන්ට තියෙන සාධක අනුව අපිට එහෙම කියන්න තරම් සාධකයක් නැහැ වත වතාවක් අර වැලිසර නැත්තම් කන්දකාඩු පොකුර වගේ තිවෙච්ච පොකුරක තත්ත්වය තමයි තියෙන්නේ ඒ පොකුර සමාජගත වෙනවද කියන එක තීරණය වෙන්නේ ඉස්සරහට අපි කරන PCR පරීක්ෂණ වලින් ලබා ගන්නා සාධකත් මේක පැතිරීම වැළැක්වීම සඳහා ජනතා जनता කාෂුණා මුවාවකට පැලඳගෙන හිටියේ නැ අපි ලබා දී පිටලා තිබිච්ච සීමාවල් ඉක්මවා පැනලා ගිහින් තිබුණා. මේ දේවල් නොවිය යුතු දේවල්. ඒවා දේවල් කරන්න එපා. එහෙම වුණොත් අපිට සිද්ධ වෙනවා මේ තියෙන අපි ලබා ගන්නා චිත්‍රයත් එක්ක අපි ලබා ගන්නා දැක්මත් එක්ක පොකුර පිළිබඳව හෙට අනිද්දා දවස් දෙක ඇතුළත මොන වගේ සීමාවල් වලට අපිට යන්න සිද්ධ වේද කියන එක. මේ අවස්ථාව වන විට තීරණය කළා නැහැ විභාග කල්දැමි හෝ අවලංගු කිරීම කළ යුතුයි කියලා විභාගයේ කල් නොදමා අපිට තියන්න පුළුවන් වෙයි කියන විශ්වාසය අපි ඉන්නවා. ඒක කොහොමද තීරණය වෙන්නේ ඉදිරි දවස් දෙක ඇතුළත අපි මේ පිළිබඳව ගන්න දැනුමත් එක්ක. මැතිවරණයට පෙර දේශපාලන අධිකාරියේ පැවති කොවිඩ් වසංගත තත්ත්වය පාලනය කිරීමේ උනන්දුව මැතිවරණයෙන් පසුවත් පැවතිය යුතු බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී PCR පරීක්ෂණ කිරීමේ උපරිම ධාරිතාවට ගිහිල්ලා රට පුරාම හමු නියදි තෝරාගෙන පරීක්ෂණ කරන්න ඕනේ මොකද අපි හිතුවට මේ රෝගියා විතරයි කියලා මේ රෝගියාටත් ඇවිත් තියෙන්නේ තව කාගෙන් හරි. ඒ හින්දා අපි මේ
ඒ ආපු ක්‍රමයෙන් තව තැන්වලට මේ රෝගය පැතිරලා තියෙනවා community random sample surveillance එක ශක්තිමත් කළ යුතුයි සැකසහිත කෙනෙක් ටෙස්ට් කරාට පස්සේ ඔහුගේ පළවෙනි ටෙස්ට් එක නෙගටිව් වූ පමණින් එතනින් නවත්තන්න නැතුව නැවත වාරයක් ටෙස්ට් කරමින් කිසිම ආකාරයකින් සමාජය තුළට මේ රෝගය නැත්නම් වෛරසය පේරණය වෙලා පාලනයකින් තොරව පැතිරී යාම සීමා කරන්න ඕන ඡන්දයකට පෙර දේශපාලන අධිකාරිය මේ රෝගය පාලනය කර ගැනීම සඳහා තිබුණා වූ උනන්දුව දේශපාලන කාරණයක් සඳහා තිබුණා වූ අවශ්‍යතාවයක් පමණක් නොවි දැන් මේ ඡන්දයෙන් පස්සේ මේ කමිට්මන්ට් එක කැපවීම කිසිදු අඩුවකින් තොරව නැවතත් ඒ ලෙසම තිබිය යුතුයි අපි එක්වරක් කොරෝනා හරි විදියට පාලනය කරයි කියලා නැවත වරක් ඉබේ මේවා පාලනය වෙයි කියන වැරදි තැනට නම් අපි තල්ලු වෙන්න හොඳ නැහැ. අවදානම හැමතැනම විසිරලා තියෙන. වැඩි ප්‍රමාණයක් PCR පරීක්ෂණ කළ යුතුයි. දිවා රාත්‍රී කළ යුතුයි. MRI එකේ තියෙන මැෂින් ටික රැට නිකන් තියෙන්න බෑ. පරක්කු වෙන්න බෑ. පුළුවන් තරම් ඉක්මනට මේ ප්‍රතිඵල අපි දැනගත්තොත් තමයි මේ අවදානමට සරිලන විදිහේ ප්‍රතිචාර දක්වන්න අපිට පුළුවන්කම ලැබෙන්නේ. මේ මොහොතේ ඕනනම් කියන්න පුළුවන් රට ලොක්ඩවුන් කරන්න කියලා. ඒක නෙමෙයි උත්තරේ. අවදානම තක්සේරු කළා තමයි ලොක්ඩවුන් එකට යනවද නැද්ද කියලා තීරණය කරන්නේ. දැන් මෙච්චර දවසක් තිබිච්ච නැති අවාසනාවන්ත සම්බන්ධීකරණ ගැටලු ගණනාවක් අපි දකිනවා. මං හිතන්නේ මේ හැම දෙයකටම උත්තර අපිට ඉදිරිපැය 24 48 ඇතුළත ගන්න පුළුවන්. මාස දෙකකට පසුව මෙරටට කොරෝනා අවදානමක් යලි මතුවීම පිළිබඳ පුළුල් ලෙස සොයා බැලිය යුතු බවත් තත්ත්වය පාලනය කිරීමට අවශ්‍ය සියලු උපදෙස් ලබා දී ඇති බවත් ජනාධිපති කොටබ්බේ රාජපක්ෂ මහතා පවසනවා. ඒ කොවිඩ් මර්ධන ජනාධිපති කාර්ය සාධක බලකාය සමග අද ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රදේශ කිහිපයකින් දින දෙකක් ඇතුළත කොවිඩ් ආසාදිතින් හඳුනා ගැනීමත් සමග එය මර්ධනයට ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව කොවිඩ් මර්ධන ජනාධිපති කාර්යසාධක බලකාය සමග අද පසුරේ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. එෙහිදී කොවිඩ් ආසාදිතින්ගේ සමීපතමින් හඳුනාගෙන රෝගයේ පැතිර යාම වැළැක්වීමටත් රෝගීන් හඳුනා ගැනීමේ PCR පරීක්ෂණ සංඛ්‍යාව වැඩි කිරීමටත් කඩිනමින් පියවර ගන්නා ලෙසට ජනාධිපතිවරයා උපදෙස් ලබා දී තිබෙනවා. හඳුනාගත් සමීපතමින් නිරෝධායනය සඳහා ආසන්නතම හෝටල් වලට යොමු කිරීම පීවර ගන්නා ලෙසටද ජනාධිපතිතුමා උපදෙස් ලබා දුන්නා. කොවිඩ් මර්ධනයට රජයේ විසින් ලබා දී තිබූ උපදෙස් පිළිපැදීම කාලයත් සමගම ජනතාවගෙන් ගිලිහී යාම රෝගය පැතිර යාමට මූලික හේතුවක් වූ බවයි මෙහිදී වෛද්‍යවරුන් පෙන්වා දුන්නේ. මෙම සාකච්ඡාවේදී දිවයිනේ සියලුම දිස්ත්‍රික්කවල මෙන්ම ආයතනවලද අහඹු ලෙස PCR පරීක්ෂණ සිදු කිරීමට උපදෙස් ලබා දී තිබෙනවා. රෝගීන් හඳුනාගත් ප්‍රදේශවලින් ජනතාව බැහැරව යාම වැළැක්වීමට දැනටමත් පියවරගෙන ඇති බවද මෙහිදී අනාවරණය වුණා. පෞතින නීති රීති කොවිඩ් මර්ධනය ඉලක්ක කරගනිමින් ගැසට් කිරීමේ අවශ්‍යතාවයද මෙම සාකච්ඡාවේදී අවධාරණය කෙරුණා. එමෙන්ම ප්‍රතිශක්තිකරණය වර්ධනයට සහ රෝගය වැළඳුණු පිරිස ඉක්මනින් සුවපත් කිරීමට දේශීය ඖෂධවල ඇති හැකියාව පිළිබඳවද මෙහිදී සාකච්ඡා කර තිබෙනවා. මට හැමදාම SMS 1000ක් විතර එනවා පිටරට ඉන්න අය ගේන්න කියලා. ඒගොල් ගේන්න විතරක් නෙමෙයි දවස් 14 අපිට ඉන්න බෑ අපිව රිලීස් කරන්න කියලා මට එවනවා. මම මේ ශවීන්ද්‍රට හැමදාම කියනවා මාධ්‍යට ගිහින් කියන්න මේක මෙහෙම ගේන්න බෑ බැරි හේතුව අපිට ලිමිටේෂන් එකක් තියෙනවා මේ ඔක්කොම ක්වොරන්ටයින් කරන්න ඕන දවස් 14 අනිවාර්යයි මේගොල්ලෝ හිතන්නේ මේක ගෙනල්ලා ඕන තරම් පටවන්න පුළුවන් මේකේ අමාරුකම මේකයි පහුගිය කාලයේ හැමදාම එක දවසක් තියෙනවද කතා නොකරපු මේක ගැන හැමදාම මම කියනවා මේක බලන්න කමියුනිටි එකට යන්න පුළුවන් මේකයි කන්ට්‍රෝල් කරන්න ඕගොල්ලන්ගේ ෆැටීග් ලෙවල් එක බලන්න වැඩියෙන් ගන්න එපා පුළුවන් තරම් විතරක් ගන්න මම කල්පනා කරේ අපේ රටේ මේක බිඳුවට බස්ස ගත්තොත් ඊළඟට පිටින්නේ එන්න පුළුවන් ඒක අපි කන්ට්‍රෝල් කරගත්තොත් හරි කියන එක මතය අනුව මේක ඒකයි මමත් ඉන්ට්‍රස්ටඩ් හොඳටම බලා ගන්න කොහෙන්ද මේකේ ආරම්භ වුනේ කියන එක මේක අපි කොතනින්ද මේක එලියට ආවේ කියන එක ඒකයි මම බලන්න කිව්වේ මේ පිට රටේ ඉඳලා ආපු එක්කෙනෙක් මාර්ගෙන්ද මේක ආවේ එහෙම නැත්නම් අපේම එකක් හැංගිලා තිබිලා කොහොම හරි ආවනම් ඒකත් අපිට දැනගන්න පුළුවන් මාස දෙකකට පස්සේ කොහොමද මේක මතුවෙන්නේ කියන එක එකක් ස්ටඩි එකකටත් හොඳයිනේ මේක දැනගන්න කමියුනිටි එක දැනුවත් කිරීමේදී මාධ්‍යෙම්ම තමයි උඟක් කරන්න පුළුවන් මේ අතර හෙට රට පුරා ඇඳිරි නීතිය පනවා ඇති බවට සමාජ මාධ්‍ය ඔස්සේ හුවමාරුවීමෙන් පවතින සාවද්‍ය ප්‍රචාරයන්ට නොරවටෙන ලෙසට රජයේ ජනතාවගෙන් ඉල්ලා සිටින බව නිවේදනයක් නිකුත් කරමින් ජනාධිපති මාධ්‍යංශයේ පැවසුවා ජනතාව දැනුවත් කිරීමට ජනාධිපති මාධ්‍යංශයේ හෝ රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව යොමු කරන විශේෂ නිවේදන විද්‍යුත් හා මුද්‍රිත මාධ්‍ය මගින් පමණක් පළ කරන බවද ජනාධිපති මාධ්‍යංශයෙන් නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් සඳහන් රජයේ විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර තිබෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 20 වන සංශෝධන පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් ගොනු කර තිබූ පෙත්සම් වලට අදාළ වාචික දේශන සලකා බැලීම ශ්‍රේෂ්ඨ අධිකරණයේ විසින් අද අවසන් කළා.
මෙම පෙසම් වලට අදාළ ලිඛිත දේශන නැත්නම් ඒවා හෙට පස්වර 3ට ගොනු කරන ලෙසයි අධිකරණයේ විසින් පාර්ශව කරුවන්ට නියෝග කළේ. අද දින පෙත්සම් විභාගයේ ආරම්භ වූ අවස්ථාවේදී නීතිපති දප්පුලිදලි වේරා මහතා අධිකරණයේ හමුවේ තවදුරටත් කරුණු දක්වමින් 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත තුල අන්තර්ගත වගන්ති සියල්ලම පාහේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූල වන බව අවධාරණය කළා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රකාරව ජනාධිපතිවරයා විසින් නිදහස් සහ සාධාරණ මැතිවරණ පැවැත්වීම සහතික කිරීමට බැඳී සිටින බවයි නීතිපතිවරයා සඳහන් කළේ. එම වගකීම වඩාත් පුළුල් කරමින් යෝජිත 20 වන සංශෝධන පනත් කෙටුම්පත තුලින් මැතිවරණ කොමිසම වෙත නිදහස් හා සාධාරණ මැතිවරණ පැවැත්වීම සඳහා ඉවහල් ශක්තිමත් නීතිමය පදනමක් සලසා දී ඇතැයි නීතිපතිවරයා පැවසුවා. ජනාධිපතිවරයා සතු මුක්තිය යලි ස්ථාපිත කිරීම හරහා ජනාධිපතිවරයාගේ නිල කටයුතු අභියෝගයකට ලක් කිරීමට නොහැකි වන බවටත් ඒ තුළින් අධිකරණයේ සතු බලය කප්පාදු කිරීමක් සිදුවන බවත් පෙත්සම්කාර පාර්ශවය අධිකරණයේ හමුවේ චෝදනා කර තිබුණා. එම තර්ක ප්‍රතික්ෂේප කරමින් කරුණු දැක්වූ නීතිපතිවරයා ජනාධිපතිවරයා වෙත මුක්තිය යලි ස්ථාපිත කිරීම තුළ අධිකරණ බලය කිසිදු ආකාරයකින් කප්පාදු වීමක් සිදු නොවන බව සඳහන් කළා. 20 වන සංශෝධන පනත් කිටුම්පත තුළින් පාර්ලිමේන්තුව තේරීපත් වූ දින සිට වසරක් ගෙවී ගිය පසු පාර්ලිමේන්තුව විසිරුවා හැරීම සඳහා ජනාධිපතිවරයා වෙත බලය පවරා දී තිබුණා. එහෙත් රජය විසින් පාර්ලිමේන්තුවේ කාර්ක සභා අවස්ථාවේදී හඳුන්වා දීමට යෝජිත සංශෝධන තුලින් පාර්ලිමේන්තුවට තේරීපත් වූ දින සිට වසර දෙකහමාරක් නික්ම යාමෙන් පසුව ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව විසිරුවා හැරිය හැකි වන බවට නව සංශෝධනයක් එක් කර ඇතැයි නීතිපතිවරයා සඳහන් කළා. පාර්ලිමේන්තුව නිසි පරිදි ක්‍රියාත්මක නොවන අවස්ථාවක මහජන යහපත උදෙසා යළි නව මහජන නියෝජිතයින් තෝරාපත් කර ගැනීමේ අවස්ථාව මහජනතාව වෙත ප්‍රධානී කිරීමට මේ තුලින් ජනාධිපතිවරයාට අවස්ථාව උදා වන බවයි නීතිපතිවරයා පෙන්වා දුන්නේ. විසිවන සංශෝධන පනත් කෙටුම්පත තුලින් දිත්ව පුරවසිභාවය සහිත පුද්ගලින්ට පාර්ලිමේන්තු සහ ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත් වීමට තිබූ බාධාව ඉවත් කිරීම ජනතා පරමාධිපත්‍ය උල්ලංඝනය කිරීමක් යයි පෙත්සම් කරුවන් විසින් චෝදනා එල්ල කළා. යම් පුද්ගලයෙකු වෙත දිත්ව පුරවසිභාවය ප්‍රධානී කරනු ලබන්නේ විෂයභාර අමාත්‍යවරයා විසින් පුරවසි පනත යටතේ යයි පෙන්වා දුන් නීතිපතිවරයා එසේ පිරිනමනු ලබන පුරවසිභාවයේ ඕනෑම අවස්ථාවක අහිමි කිරීමට විෂයභාර අමාත්‍යවරයාට එම පනත යටතේ බලය පවරා ඇතැයි සඳහන් කළා. දිත්ව පුරවසියන්ද ශ්‍රී ලාංකික පුරවසියන්ද යයි පෙන්වා දුන් නීතිපතිවරයා ඔවුන්ව ආකාරයකින් සැලකීමට හැකියාවක් නොමැති බව සඳහන් කළා. 20 වන සංශෝධන පනත් කෙටුම්පත තුලින් හදිසි පනත් කෙටුම්පත් ඉදිරිපත් කිරීමට අවස්ථාව සලසා දෙමින් ඉදිරිපත් කර තිබෙන ප්‍රතිපාදනද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනියයි පෙත්සම්කාර පාර්ශවය අධිකරණයේ හමුවේ චෝදනා කළා. මේ සම්බන්ධයෙන් කරුණු ඉදිරිපත් කළ නීතිපතිවරයා 20 වන සංශෝධන පනත් කෙටුම්පත තුලින් හදිසි ආපදා වසංගත වැනි හදිසි තත්ත්වයක් උද්ගත වන අවස්ථාවක මහජන යහපත උදෙසා පමණක් හදිසි පනත් කෙටුම්පත් ඉදිරිපත් කිරීම සඳහා අවස්ථාව සලසා දී ඇති බව සඳහන් කළා. මැතිවරණ කාල සීමාවන්හි මෙරට පුද්ගලික මාධ්‍ය ආයතන වෙත මාර්ගෝපදේශ නිකුත් කිරීම සහ මැතිවරණ කොමිසම වෙත මෙම 20 වන සංශෝධන පනත් කෙටුම්පත තුලින් බලය පවරා තිබීම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනියයි අධිකරණයේ හමුවේ පෙත්සම් කරුවන් විසින් චෝදනා කර තිබුණා. ඒ පිළිබඳව කරුණු දැක්වූ නීතිපතිවරයා නිදහස් හා සාධාරණ මැතිවරණයක් සහතික කිරීම උදෙසා එම ප්‍රතිපාදන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කිරීමට යෝජනා කර ඇති බව පෙන්වා දුන්නා. අවසන් වශයෙන් නීතිපති දප්පුලිදලි වේරා මහතා අධිකරණයේ හමුවේ අවධාරණය කර සිටියේ මෙම පනත් කෙටුම්පත ජනමත විචාරණයකින් තොරව පහසුවෙන්ම පාර්ලිමේන්තුවේ 3-2 බහුතර ඡන්දයකින් සම්මත කළ හැකි බවයි. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දීමට අද පැමිණියා. පාස්කු ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දීම සඳහා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අද පෙරවරුවේ ජනාධිපති කොමිසම හමුවට පැමිණ තිබෙනවා. ඔබතුමා ගෙනාවු 19 නිසා හිටපු ජනාධිපති වශයෙන් ඔබතුමාටත් එන්න වුණා මේකට. ඔබතුමාට ඇත්ත දුකක්ද සතුටක්ද කේන්තියක්ද? මම කරපු වෙනස නිසා විශේෂයෙන්ම හිටපු ජනාධිපතිවරයෙක් කියන කොන්සත් සභාවකට එන්න පුළුවන්කම ලැබුණා. නැත්නම් මේ රටේ නීතියක් තිබුණේ නැහැ හිටපු ජනාධිපතිවරයෙක් අධිකරණයට කැඳවීම හෝ කොන්සත් සභාවකට එමින් පුළුවන්කමක් තිබුණේ නැහැ. විශේෂයෙන්ම මේ රට තුල වෙච්ච ඉතාමත්ම මේ බරපතල ඛේද වාචකය මගේ ජීවිතේත් මම දැඩි ලෙස වේදනාවට පත් වෙන දෙයක් පාස්කු ප්‍රහාරයෙන් ජීවිත සිය ගාණක් විනාශ වීම. ඒ නිසා මේකේ සත්‍ය කවුද මේකේ වගකීම් කියන කාරණය සොයා ගැනීම සඳහා ඒ කරන පරීක්ෂණ වලට මගේ සම්පූර්ණ සහයෝගය දෙනවා. දැන් ඉතින් වෙනස් කරන්න හදන්නේ ඇයි මේක? එතකොට ඔබතුමා ගෙනාවු එක දැන් ඔබතුමා මහන්සි වෙලා ගෙනාවු එක දැන් 18 ගණන්ල වෙනස් කරන්න. එතකොට ආයෙ එන්න බෑනේ නේද කෙනෙකුට? ඒ අපි ඉස්සරහට කතා කරමු. මේ අතර අනිවාර්ය නිවාඩුවේ යවා තිබෙන පොලිස්පති පූජිත් ජයසුන්දර සහ හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු යන මහත්වරුන්ද පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දීම සඳහා අද පැමිණියා.
මේ අතර හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාද හෙට කොමිසම හමුවේ සාක්ෂි ලබා දීමට නියමිතයි. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ පුද්ගලයින්ට දඩුවම් ලබා දීමට සාක්ෂි නොමැති බවට රජයේ ප්‍රකාශ කිරීම ජනතාව මුලා කිරීමක් බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ මාවතකම ශ්‍රී බෝධිරුක්කාරාම විහාරස්ථානයේ පැමිණි අවස්ථාවේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් පෞගේ කාලයේ මැතිවරණවලදී පාස්කු ප්‍රහාරයේ වගකීම් යුක්තන් පිළිබඳව නොයෙකුත් අදහස් පළ වේ. අහවල් පුද්ගලයා අනිවාර්යයෙන්ම මේ ත්‍රස්ත ප්‍රහාරයට සම්බන්ධයි. ත්‍රස්ත ප්‍රහාරයට අවිගෙන යන්නට වාහනත් පාවිච්චි කරලා තිබෙනවා කියලා සාක්ෂි තිබෙනවා කිව්වා. කවුරු හරි ඒ සාක්ෂි ඉදිරිපත් කරන්නේ නැත්නම් ඒ සාක්ෂි ඉදිරිපත් කරන්නට වර්තමාන රජයේ ප්‍රබල සමාජිකයින් ලැස්තියි කියලා කිව්වා. ඒ විතරක් නෙවෙයි කෝටි ප්‍රකෝටි ගණන් අරමුදල් විශේෂයෙන්ම මේ අන්තවාදී ත්‍රස්තවාදීන්ගේ අරමුදල් තම තමන්ගේ පුද්ගලික ගිණුම් වල තිබෙනවා කියන වාසයකින් ඒ කාරණා කිව්වද කිව්වොත් අනිවාර්යෙන්ම සාක්ෂි මත පදනම්ව ඔප්පු කරන්න බැරි වුණොත් මන්ත්‍රී කමනුත් අස් වෙනවා කියලා. හැබැයි මේ චිත්‍රපට ටෙලි ඩ්‍රාමා සියල්ලක නිර්මාණය වුණේ ඡන්දිකා. දැන් කියනවා ඔප්පු කරන්න සාක්ෂි නැහැලු. මේ ඔප්පු කරන්න සාක්ෂි නැත්නම් මැතිවරණ දෙකම අවසන් වුණයි පස්සේ. මම පැහැදිලිවම කියනවා රටේ ජනතාවට මේ මුසාව මුලා නිර්මාණය කළේ කරුණාකරලා හෙළිදරව් කර. රිෂාඩ් බදියුදීන් මන්ත්‍රීවරයා පිළිබඳව ගුණගායනා කිරීමට තමාට කිසිදු අවශ්‍යතාවයක් නොමැති බව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කබල් ගුණරත්න මහතා පවසනවා. ආරක්ෂක අමාත්‍යාංශය අද පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් ආරක්ෂක ලේකම්වරයා මේ බව ප්‍රකාශ කළා. මේ දිනවල සමාජ මාධ්‍ය ජාලාවල එහෙම වැරදි අර්ථකථනයක් දෙනවා මම කරපු කතාවක් පිළිබඳව වවුනියාවේදී. වවුනියාවේ තිබුණේ රාජ්‍ය උත්සවයක්. ඒ උත්සවය අතරතුරදී මටත් කතාවක් කරන්න ආරාධනා ලැබී තිබුණා. ඉතින් මම ඒ කරපු කතාව විකෘති විදියට දාලා ප්‍රචාරයක් අරන් යන්න යම් කිසි කොටසක් කටයුතු කළා තියෙනවා. ඉෂාඩ් බදුරුද්දීන් මන්ත්‍රීවරයාව ගුණ වර්ණනා කරා කියලා. කිසිම ගුණ වර්ණනා කිරීමක් නැහැ. ඇත්තටම ඒ සම්බන්ධයෙන් පියවරක් ගත යුතුයි. සංවර ක්‍රමයකට මාධ්‍ය හසුරවනවා නම් ඒ කතාවේ තියෙන සාරය තමයි අරගන්න ඕනේ ප්‍රචාරය කරන්න. එහෙම නැතුව කෙනෙක් ගැන වාක්‍යයක් එකම එක වාක්‍යයක් කියු පමණින් ඒක හෙඩින් එකට අරගෙන වැරදි අර්ථකථනයක් මහජනතාවට දීම ඉතාමත්ම පහත් ක්‍රියාවක් විදියට තමයි මම දකින්නේ. ශිෂ්‍යත්ව විභාගයේ සහ උසස් පෙළ විභාගයේ සඳහා පෙනී සිටින ළමුන්ගේ පෞද්ගලික තොරතුරු ඇතුළත් විශේෂ පෝරමයක් ලබා ගැනීමේ වැඩපිළිවෙලක් ආරම්භ කරන බව අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. එද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ශිෂ්‍යත්ව විභාගයේ පවත්වන්නට නියමිත වෙලා තිබෙන්නේ ඔක්තෝබර් 11 අධ්‍යාපන පොදු සහතික උසස් පෙළ විභාගයේ ඔක්තෝබර් 12 පස්වන ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයට 331,694 සම්පූර්ණ අපේක්ෂකයන්ගේ සංඛ්‍යාව. අධ්‍යාපන පොදු සහතික උසස් පෙළ විභාගයට පෙනී සිටින අපේක්ෂකයන්ගේ සංඛ්‍යාව 362,824. ශිෂ්‍යත්ව විභාගයට මධ්‍යස්ථාන 2,936. උසස් පෙළ විභාගයට මධ්‍යස්ථාන 2,648. මේ විභාග මේ විදියට පවත්වනවා නම් මේ සිකුරාදාට පෙර ඒ දෙමව්පියන්ගෙන් ලබා ගන්නට සිදු වෙනවා ඒ දරුවන්ගේ සෞඛ්‍ය පිළිබඳ සම්පූර්ණ විස්තර. ඒ කියන්නේ ෆෝම් එකක් ඒ ළමයින්ගේ ගෙවල් වලට යවලා ඒ ළමයින් පිළිබඳ තොරතුරු ලබා ගැනීමත් පස්සේ ඒ ළමයින් සොයා ගැනීමට ක්‍රමානුකූල වැඩපිළිවෙලක් සකස් කිරීමත් අවශ්‍ය වෙනවා. වත්මන් නාණ්ඩුව විසින් ජනතාවට සහන ලබා දීමට තවමත් කටයුතු කරන මැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී කබීර් හෂිම් මහතා පවසනවා. මන්ත්‍රීවරයා මේ බව පැවසුවේ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින්. පළවෙනි කාර්තුව තුලම මේ ආණ්ඩුව මෙරටේ වැඩිම
ණය ලබාගෙන තියෙන කාලය රුපියල් ට්‍රිලියනයක ණය කරන් තියෙනවා. ඒ කියන්නේ මාස 4කට. ඒ කියන්නේ මාසයකට කෝටි 2500 බැගින් ආණ්ඩුව එකෝ මුදල් අච්චු ගහලා තියෙනවා නැත්නම් ණය අරන් තියෙනවා. ඊටත් අමතරව වැට් බද්ද 115 සිට 108 දක්වා අඩු කරේ බඩු මිල අඩු කරන්න. ඒ අඩුවීම 147ක අඩුවීමක්. ඒකෙන් රාජ්‍ය ආදායමට අහිමි වෙන මුදල වැට් බද්ද අඩුවීමෙන් පමණක් කෝටි 30000ක්. එහෙමනම් ඒ සහනය සම්පූර්ණයෙන්ම යන්න ඕනේ ජනතාවට. ඒ කියන්නේ ඒ අදාළ පරිප්පු සීනි සැමන් කිරිපිටි පාන් පිටි මිල අඩු විය යුතුයි. හැබැයි සතයකින් වට අඩුුන්නේ නැහැ. ඒක වැඩි වුණා. හැබැයි එහෙමනම් රජයට අහිමි වෙච්ච කෝටි 30000 කාගේ සාක්කුවටද ගියේ? ඒකට මොකද්ද දෙන උත්තරය මුදල් අමාත්‍යවරයා? තුනෙන් දෙකක බහුතර බලයක් වත්මන් ආණ්ඩුවට ලැබී තිබියදීත් 20 වන සංශෝධනයේ හරහා අසීමිත බලතල ලබා ගැනීමට කටයුතු කරන්නේ රාජ්‍ය අනුක්‍රමයක් ඇති කිරීමට බව එක්සත් ජාතික පක්ෂයේ මහලේකම් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අකිල විරාජකාරියවස මහතා පවසනවා. එයද සිරිකොත්ත පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් මෙම සංශෝධනය කිටුම්පත මගින් ආණ්ඩුක ව්‍යවස්ථාවේ 3 වන ව්‍යවස්ථාවේ තහවුරු කර ඇති මහජනයා සතු ස්වෛරීත්වය බිඳ දමනවා. ඒ වගේම ආණ්ඩුක ව්‍යවස්ථාවේ 4 වන ව්‍යවස්ථාව විච්ඡේදනය කරනවා. ඒ වගේම මෙම කිටුම්පත සමස්තයක් ලෙස ආණ්ඩුක ව්‍යවස්ථාවේ මූලික හා අත්‍යවශ්‍ය ප්‍රජාතන්ත්‍රවාදී අංගයන් බිඳ දමන බව අපි තහවුරු කරලා පෙන්වන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ 20 වන ආණ්ඩුක ව්‍යවස්ථා සංශෝධන කිටුම්පත සම්පූර්ණයෙන් අපි කියනවා ප්‍රතික්ෂේප කළ යුතුයි. මේ පාර්ලිමේන්තුවේ 3/2 වැඩි ඡන්දයෙන් හා ජනමත විචාරණයකින් ජයග්‍රහණයකින් උවද සම්මත කළ නොහැකි කියලා අපි පැහැදිලිව ඔප්පු කරලා පෙන්නනවා මේ අවස්ථාවේ රටේ ජනතාවට. මම දන්නේ 3/2කුත් අරගෙන තමන්ගේ සහෝදරයා අගමැතිවරයා වී සිටියේදී තමන් ජනාධිපතිවරයා වී සිටියේදී ඒ වගේම සියලුම බලපරාක්‍රමයේ විහිදුවන්න පවුලේ ඇතුළු මේ ඔක්කොම මේ ඇමතිවරු ඇතුළු මේ කණ්ඩායම උඩ සිට යට සාදා තිබියේදී මේ අසීමිත වූ බලයක් ගන්න හදන්නේ ආණ්ඩුව කෙලින්ම රාජාණ්ඩු ක්‍රමයකට යන්න. මහනුවර පල්ලකලේ ප්‍රදේශයේ ඉදිකිරීමින් පවතින ඖෂධ නිෂ්පාදන කර්මාන්ත ශාලාවක් නිරීක්ෂණය කිරීම සඳහා ආර්ථික පුනර්ජීවන හා දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා වැක්කුණා. महानवर पल्लिकले प्रदेश इधिकरमीन पवतिन औषध निष्पादन कर्मांत शालावाक निरीक्षणी किरीम संदहा आर्थिक पुनर्जीवन हा दारिद्रतावे तुरान किरीम संदहावन जनाधिपति कार्यसाधक बलकाये सभापति बेसिल राजपक्ष महता एक्वुना अत्यावश्य औषध देशीयव निष्पादने किरीमे अरमुनिन सहा अतिरिक्त औषध निष्पादने अपनायने किरीमे अरमुनिन मेम औषध कर्मांत शालावे इधिकिरीम आरंभ कृति बिनवा सेलाई नेतुलु दियरमे औषध निपदवीम संदहा मेम कर्मांत शालाव योदागन्ना अतर ප්‍රමාණින් විශාල ඖෂධ බෝතල් මිලියන 55ක් ප්‍රමාණින් කුඩා ඖෂධ බෝතල් මිලියන 50ක් සහ එන්නත් මිලියන 79ක් මෙම කර්මාන්ත ශාලාව තුල නිෂ්පාදනය කිරීමට අපේක්ෂිතයි. රජය හා පෞද්ගලික ආයතනයක් එක්ව ගිවිසුමක් මගින් ක්‍රියාත්මක කරන මෙම කර්මාන්ත ශාලාව මගින් දේශීය දියරමේ ඖෂධ අවශ්‍යතාවය මාස 5ක් පැනි කෙටි කාලයක් තුල නිෂ්පාදනය කිරීමේ හැකියාවක් පවතිනවා. මෙම ඖෂධ නිෂ්පාදන කර්මාන්ත ශාලාව නිරීක්ෂණය කිරීමේ චාරිකාව සඳහා රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතායතුළු සෞඛ්‍ය ශේෂ්ත්‍රේ නිලධාරීන් රැසක් එක් වුණා. දෙවලුපිටියේ කාන්තාව ඇසුරු කළ තවත් සමීපතමීන් 13 දෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඒ අනුව අද දිනය තුළ COVID-19 වෛරසය ආසාදනය වූ රෝගීන් 101 දෙනෙක් හඳුනාගත් බවයි වසංගත රෝග විද්‍යා ඒකකය සඳහන් කළේ. ඒත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. අපි අලි හමුවන්නේ හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.